සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම essay editing with tech YouTube නාලිකාවට. ඔන්න අද සුපිරිම සුපිරි වීඩියෝ එඩිටින් එකක් අරගෙන මං ආවා ඔයාලා ගාවට. හරි ඔයාලා මුලින්ම මම මේ description එකේ දාලා තියෙන TikTok link එක ඔබලා මෙන්න මේ වීඩියෝ එක තියෙන තැනට එන්න. මෙතනට ආවට පස්සේ ඔයාලා කරන්න ඕන දේ තමයි මේ ඔයාලට පෙවල්ලා පේනද share button එක. අන්න ඒක උඩ එක සැරේ attach කරලා මේ save video කියන එක දීලා ඔයාලා මේ වීඩියෝ එක phone එකට save කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙතන පේනවා CapCut free video editor කියලා උඩ CapCut launcher එකක link එකක් තියෙන ඒක උඩ ඔයාලා touch කරගන්න. ඊට පස්සේ මේ use in template කියන එක උඩත් ඔයාලා touch කරගන්න. එහෙම touch කරගත්තට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එයි. මේ වගේ තැනකට ආවට පස්සේ ඔයාලට කරන්න දෙන්නේ මෙතන පල්ලෙහා පේනවා කොළ පාටින් use template කියලා බටන් එකක් තියෙනවා. ඔයාලා අන්න ඒක උඩ එක සැරයක් touch කරගන්න. මම මේ විදිහට ඒක උඩ එක සැරයක් touch කරගන්නවා. හරි එහෙම touch කරගත්තාම ඔයාලා මෙන්න මේ වගේ තැනකට තමයි එන්නේ. මෙතන ඔයාලගේ ෆෝන් එකේ වීඩියෝස් ෆොටෝස් පේනවා. මම මේ පැත්තේ ෆොටෝස් කියන එකට ටච් කරලා දැන් මේ වීඩියෝ එක හදන්න ඕන ෆොටෝ ටික මම සිලෙක්ට් කරගන්නවා. ඉතින් මේ ටෙම්ප්ලේට් එකට අපිට ෆොටෝ 12ක් විතර දාගන්න පුළුවන්. අනිවාර්යෙන් ඔයාලගේ ෆෝන් එකේ තියෙන ඔයාලගේ ෆොටෝ 12ක් විතර දාගන්න. එතකොට තමයි මේ වීඩියෝ ගොඩක් ලස්සන වෙන්නේ. එකම ෆොටෝ එක නැවත නැවත දාන්න ගියම පොඩි වීඩියෝ එකේ පොඩි යවුල් වෙනවා පොඩ්ඩක්. ඒ හින්දා ඔයාලගේ වෙන වෙනම ෆොටෝ 12ක් මේකට සිලෙක්ට් කරගන්න ගැලරියෙන්. හරි මම මේ විදිහට ෆොටෝ 12ක් මෙහෙම ගැලරියෙන් සිලෙක්ට් කරගන්නවා. එහෙම සිලෙක්ට් කරගෙන ඉවරලා ඔයාලට මේ next කියන බටන් එක ඔයාලට පේනවා ඉතින් පල්ලෙහෙන්. අන්නේ next කියන බටන් එක උඩ ඔයාලා එක සැරයක් ටච් කරගන්න. මම මේ විදිහට ෆොටෝ ටික සේරම සිලෙක්ට් කරලා ඉවරලා මේ විදිහට බලලා දැන් මේ විදිහට මම මේ next කියන බටන් එක උඩ ටච් කරගන්නවා. එහෙම ටච් කරගත්තාම මේම ටිකක් වෙලා ඉන්නවා මේ loading effect එක load වෙනවා. හරි ඊට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ තැනකට එයි. මේ වගේ තැනකට ආවට පස්සේ ඔයාලට මේ විදිහට වීඩියෝ එක ප්ලේ කරලා බලන්න පුළුවන්. මෙතන ඔයාලට පේන නමක් දාන්න තියෙනවා. මෙතන ඔයාලට පේන edit text කියලා එකක් තියෙනවා මෙතන පල්ලෙහා. අන්න ඒක උඩ එක සැරයක් ටච් කරගන්න. ඊට පස්සේ මේ text එක උඩ ඔයාලා එක සැරයක් අතින් ටච් කරගන්න. එහෙම ටච් කරගත්තට පස්සේ මේ විදිහට මේ text එක edit කරන්නයි. මේක උඩ තව සැරයක් ඔයාලා ටච් කරගන්න. එහෙම ටච් කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට text එක ඔයාලට ගහන්නයි. හරි මේ විදිහට text එක ගහන්න ආවට පස්සේ ඔයාලගේ නම මෙතෙන්ට ඔයාලා දෙන්න. මොකද මේකේ දැන් ඔයාලගේ ෆොටෝ දාලා මේ වීඩියෝ එක හදන්නේ. ඉතින් ඔයාලගේ නම මෙතෙන්ට දෙන්න. මම මේ විදිහට මෙතෙන්ට මම මේ යාළුවෙක්ගේ ෆොටෝ ගත්ත නිසා එයාගේ නම මම මෙතෙන්ට දෙනවා. අමින්ද දේශාන් කියලා මම මෙතෙන්ට දෙනවා. හරි එහෙම නම සම්පූර්ණයෙන් මම මේ විදිහට ටයිප් කරගෙන ඉවරලා ඔයාලට මෙතන පේනවා done කියලා එකක් තියෙනවා. අන්න ඒක උඩ ඔයාලගේ සැරයක් ටච් කරගන්න. එතකොට අපි ගහපු නම මෙතෙන්ට ඇඩ් වෙනවා. හරි මම දැන් name එකක් දීලා ඉවර කරා. ඉතින් මේකේ තාම ඔයාලට මෙතන පේනවා මේ ෆොටෝ උඩ එක සැරයක් ටච් කරපුවාම මෙන්න මේ වගේ එකක් පේනවා. මෙතන replace and crop කියලා දෙයක් පේනවා ඔයාලට පේනවා ඇති. ඒකෙන් ඔයාලට පුළුවන් මේ ෆොටෝ එක තව edit කරගන්න වැඩ ටික කරගන්න. හරි. ඊට පස්සේ මම දැන් මේ වීඩියෝ එක export කරගන්නවා. උඩ export බටන් එක ඔයාලට පේනවා ඇති. අන්න ඒක උඩ එක සැරයක් ටච් කරපුවාම මෙන්න මේ විදිහට එකක් එනවා. මේක export without watermark කියන එක දීලා ඔයාලා මේ වීඩියෝ එක export කරගන්න. එහෙම export වෙලා ඉවරනාට පස්සේ මේ විදිහට TikTok එකට යනවා. ඔයාලගේ ෆෝන් එකේ back button එක ඔබලා එතනින් back වෙන්න. එහෙම back වෙලා ඉවරනාට පස්සේ ඔයාලගේ ෆෝන් එකේ CapCut app එක ඔයාලා open කරගන්න ඕනේ. CapCut app එක download කරලා නැත්නම් ඔයාලා අනිවාර්යෙන් download කරගන්න. මොකද මේ වීඩියෝ එක හදන්න අනිවාර්යෙන් CapCut app එක ඕනෙමයි. CapCut app එක මම මේ විදිහට open කරගෙන ඉවරලා මේ new project කියන එක ඔබනවා. ඒක එබුවට පස්සේ මම දැන් අපි export කරගත්තු වීඩියෝ එක මෙතන ගැලරියෙන් select කරගන්නවා. මම මේ විදිහේ වීඩියෝ එක අරගෙන මේ add කියන බටන් එක දීලා ඒ වීඩියෝ එක select කරගන්නවා. හරි මම මේ විදිහට ඒ වීඩියෝ එක අරගෙන ඉවරලා දැන් මේ වීඩියෝ එක පොඩ්ඩක් එහාට ඇදලා මම මේ වීඩියෝ කෝඩ් එක සැරයක් touch කරගන්නවා. ඔයාලට පේනවාද මම මේ විදිහට දැන් වීඩියෝ කෝඩ් touch කරගන්නවා. හරි එහෙම touch කරගත්තට පස්සේ මෙහෙන් පල්ලෙන් බාර් එකක් එනවා. ඔයාලගේ මේ volume කියන එක දීලා මේ volume එක බිඳුවට දාගන්න. ඊට පස්සේ මේ හරිය ලකුණ දෙන්න. හරි ඊට පස්සේ මෙතන ඔයාලට පල්ලෙහා පේන audio කියලා එකක් තියෙනවා. අන්න ඒක උඩ එක සැරයක් touch කරන්න. ඊට පස්සේ මේ sound කියන කොටත් ඔයාලා touch කරගන්න. එහෙම touch කරාට පස්සේ මේ වගේ තැනකට එන්නේ. මෙතන ඔයාලා මේ file එකේ තියෙන කොට එක සැරයක් touch කරලා extract sound from video කියන කොටත් ඔයාලා touch කරගන්න. හරි මෙහෙම කරගත්තට පස්සේ මම ඔයාලට වීඩියෝ එක මුලදී download කරගන්න කියපු වීඩියෝ එක මෙතනින් හොයාගන්න ඔයා gallery.
හරි මම මේ විදිහට මුලින් ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න ගිය වීඩියෝ එක හොයා ගන්නවා මෙතන. හරි ඊට පස්සේ මෙතන මේ ඇඩ් කියන බටන ඔයාලට පේනවා. යන්න ඒක උඩ එක සැරයක් ටච් කරලා මේ සවුන්ඩ් එක ඇඩ් කරගන්න. ඊට පස්සේ මේ ප්ලස් මාක් එක ඔබලා සවුන්ඩ් එක වීඩියෝ එකට දාගන්න. ඔයාලා මගේ කලින් වීඩියෝ ටික බැලුවා නම් ඔයාලට මේක ගොඩක් ලේසියෙන් කරගන්න පුළුවන්. මොකද කලින් වීඩියෝ වලත් මේක ලස්සනට මම කියලා දීලා තියෙනවා ඔයාලට. හරි මම මේ විදිහට සවුන්ඩ් එකත් මේ වීඩියෝ එකට ඇඩ් කරගෙන ඉවරලා දැන් මේ විදිහට වීඩියෝ එක ප්ලේ කරලා බලනවා. ඔයාලට පේන ඇති වීඩියෝ එක ලස්සනට ප්ලේ වෙනවා. ඔයාලගේ ලස්සන TikTok වීඩියෝ එකක් හදාගන්න පුළුවන් මේ ටෙම්ප්ලේට් එකෙන්. හරි මම දැන් වීඩියෝ එක සම්පූර්ණයෙන් හදලා ඉවරයි. ඔයාලට මොන හරි ප්‍රශ්නයක් තිබ්බොත් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න මට. හරි මම දැන් මේ වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්නවා. ඔයාලට උඩ පේන ඇති ඊතලේ මාක් එක. අන්න ඒක උඩ මම එක සැරයක් ටච් කරලා මෙන්න මේ විදිහට වීඩියෝ එක එක්ස්පෝර්ට් කරගන්නවා. ඔයාලට මේ වීඩියෝ එක හදද්දි මොන හරිම ප්‍රශ්නයක් ආවොත් අනිවාර්යෙන් ඒක අපිට කමෙන්ට් කරන්න. මේ වීඩියෝ එකේ ඔය සමහරක් කරන තැන් යනවා ස්පීඩ් වැඩි වගේ නම් අපි අනිත් වීඩියෝ බලන්න මේ වගේත් ඒ විදිහම තමයි ටෙම්ප්ලේට් යන්නේ එකම සිස්ටම් එකට එකම විදිහට තමයි එඩිට් කරන්නේ. හරි ඉතින් මම මේ විදිහට දැන් මේ ඩන් දීලා මෙතනින් බෑක් වෙනවා. හරි යාළුවනේ අද වීඩියෝ එක ගැන ඔයාලා මොනවද හිතන්නේ? ඔයාලා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳ වෙනම් අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. යාළුවන්ටත් මේ වීඩියෝ එක හදාගන්න යාළුවන්ටත් මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේ මේ වගේ වීඩියෝ තවත් දිගටම බලන්න ඕන නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. හරි තවත් මේ වගේ සුපිරිම වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තු වෙමින් මම සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.